දැන් අපි දැන් කතා කරමින් සිටියේ පන්ති ප්‍රාන්තරයක මධ්‍ය අගය කියන්නේ කුමක්ද කියන එක පිළිබඳවනේ. හරි. දැන් මේ විදිහට දැන් පන්ති ප්‍රාන්තරයක මධ්‍ය අගය කියන්නේ මොකක්ද කියන එක අපි ඊට පස්සේ පැහැදිලි කරගනිමු. දැන් පන්ති ප්‍රාන්තරයකට අයත් පූර්ණ සංඛ්‍යා ආරෝහණ හෝ අවරෝහණ පිළිවෙලට ලියූ විට එහි හරි මැද පිහිටන හෝ පිහිටිය යුතු සංඛ්‍යාවට මධ්‍ය අගය යයි කියනු ලැබේ. දී ඇති පන්ති ප්‍රාන්තරයේ පහළ හා ඉහළ සීමා හෝ මායිම් එකතු කර දෙකෙන් බෙදීමෙන් මධ්‍ය අගය පහසුවෙන් ලබාගත හැකිය. හරි. ඒ කියන්නේ දැන් ඔය විදිහට සංඛ්‍යා ටික ලියලා ඉඳලා මැද අගය හොයන්න උනේ නෑ. පන්ති ප්‍රාන්තරයේ දෙපැත්තේ තියෙන සීමා දෙක අල්ලලා එකහු කරනවා, එකහු කරලා දෙකෙන් බෙදනවා. දෙකෙන් බෙදුවාම අපට උත්තරේ ලැබෙනවා. හරි. දැන් කෙනෙකුට ප්‍රශ්නයක් ඒවි. හරි. දැන් ඔය තියෙන්නේ සීමානේ. පන්ති මායින් ගත්තොත් මොකද වෙන්නේ කියලා. පන්ති මායින් ගත්තොත් මොකද වෙන්නේ කියලා ප්‍රශ්නයක් ඇති. පන්ති මායින් ගත්තොත් මුකුත් වෙන්නේ නැහැ. මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. ඕම් බලන්න. දැන් පන්ති මායින් ගත්තොත් මායින් වෙන්නේ පුතේ 0.5 දෙපැත්තෙන්නේ. ඒ කියන්නේ 19.5යි 24.5යි නේද? 19.5යි 24.5යි. දැන් ඕකේ බලන්න කිසිදු වෙනසක් වෙනවද කියලා. සීමා දෙක ඔය මායිම් දෙක
එක අහුගල දෙකෙන් බෙදන්නකො 19.5 එකතු කිරීම 24.5 බෙදීම 2 24.5යි 19.5 එකතු කරත් දෙන්නේ පුතේ 44ද දෙකෙන් බෙදුවාම 22යි හරිද වෙනස් වුණාද වෙනස් වුණේ නෑනේ දරුවෝ නේද අර මුලින් ආපු මේ උත්තරේම තමයි මෙතනට අපිට ලැබුණේ එම වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ පැහැදිලි නේද හරි එහෙනම් ওই ටික ලස්සනට දැන් ලියා ගමු ලියාගෙන අපේ පාඩමේ අපි ඉදිරි කොටස් වලට ප්‍රවේශ වෙමු මොකද මේ පොඩි පොඩි කරුණු තමයි පුතේ අපිට ඉදිරියේදී අපේ කාර්යය සඳහා නැත්නම් ලකුණු 10 ගැටලුවට යන ගමනේදී වැදගත් වන දේවල් කිසිදු දෙයක් අඩුපාඩුවක් තියාගෙන හිතේ සැක සංකාවක් තියාගෙන යන්න අවශ්‍ය නැහැ. ඒක ඕගොල්ලන්ට පේනවා පන්ති සීමා ගත්තත් මායින් ගත්තත් මධ්‍යයාගේ කිසිදු වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ දරුවනේ. මධ්‍යයාගේ කිසිදු වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. හරිද? මායින් එමද තීක්ෂණ හරිද එන හොඳයි වෙලාව ඇති කියලා මම හිතනවා දාගන්න ඊළඟට අපට අවශ්‍ය ප්‍රධානතම මාතෘකාවක් උදේ මධ්‍යයන්ය මේ මධ්‍යයන්ය කියන්නේ මොකක්ද කියන කාරණේ අපේ 8 ශ්‍රේණියේදී ඉගෙනගෙන තියෙනවා. ඔය නිරූප්‍යමාන ගත්තොතින් පුතේ නිරූප්‍යයන් විදිහට අපි මාතේ මධ්‍යස්ථය සහ මධ්‍යයන්ය කියන තුනක් ගන්නවනේ. මොකද්ද මේ නිරූප්‍යයන් කියන්නේ? නිරූප්‍යයන් කියන්නේ පුතේ නියෝජිතාගයන්. ඒ කියන්නේ යම් සංඛ්‍යා ව්‍යාප්තියක් නියෝජනය කිරීම සඳහා යොදා ගන්න තනියගයක්. හරිද? උදාහරණයක් විදිහට ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම. ඒතර ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ මේ සිටින ක්‍රීඩකයෝ අද දවසේ නියෝජනය කරන්නේ 11 දෙනා නෙවෙයි. පරාද වුණොත් 11 දෙනා පරාදයි කියන්නේ දසුන් සානක පරාදයි කියන්නේත් නැහැ නේද? තන්දිමාල් පරාදයි කියන්නේත් නැහැ. අසලංග පරාදයි කියන්නේත් නැහැ. කියන්නේ බුදා ශ්‍රී ලංකාව පරාදයි. දකුණු අප්‍රිකාව දිනුවා. එතකොට මේ ලක්ෂ 220කට අධික වූ ජන සංඛ්‍යාව තමයි දරුවනේ මේ කණ්ඩායම නියෝජනය කරන්නේ නිසා ඔය නියෝජනය කිරීම සඳහා යවන කණ්ඩායම ගැළපෙනම සහ සුදුසුම කණ්ඩායම විය යුතුයි. ඒ වගේම තමයි දැන් මධ්‍යයන්ය කියන එකත් නියෝජිතයෙක් සංඛ්‍යා ව්‍යාප්තියක් නියෝජනය කරන්න යවන තනියෙක් කෙනෙක්. ඉතින් අපි සාමාන්‍යයෙන් පිළිගැනීමක් තියෙනවා මාතේ මධ්‍යස්ථයේ මධ්‍යයන්ය කියන තුනෙන් වඩාත්ම හොඳ නියෝජිතයා එහෙම නැත්නම් නිරූප්‍යයගේ මධ්‍යයන්ය කියන එක. මොකද හේතුව දැන් ඔයගොල්ලන්ට ඒක තේරෙනවා ඇති මාතේ කියන්නේ වැඩිම වාර ගාණක් යදෙන එක. එතකොට වැඩිම වාර ගාණක් යදිච්ච එක්කෙනා තමයි යන්නේ. අනිත් කට්ටිය පැත්තක එක එකක් chance එකක් නැහැ. හරියට නිකන් ඡන්දෙන් පස්සේ ජනාධිපති වෙනවා වගේ. එක ඡන්දෙන් දිනුවත් මිනිහා ජනාධිපති අනිත් මිනිස්සු පැත්තක. එහෙමනේ. ඡන්දකින් දිනුවාම දැන් එක පක්ෂයක් දිනුවාම ඒකේ ඉන්නම සෙට් එකම තමයි පුතේ ඇමතිකම් ගන්න. අනිත් මිනිස්සු ටික ඔක්කොම පැත්ත. ඡන්ද කොච්චර ගත්තා මනාප ගත්තා වැඩක් නැහැ. ඒ විදිහට ඒ මාතේ දැන් මධ්‍යස්ථය කියන්නේ පුතේ ආරෝහණ හෝ අවරෝහණ පිළිවෙලට හැදුවාම මැද තියෙන එකනේ. ඒක මැද තියෙන එක. එයා මධ්‍යස්ථ පුද්ගලයා එයාත් කමන්නේ එයා සුදුසුයි. හැබැයි වඩාත්ම සුදුසු වෙන්නේ පුතේ මධ්‍යයන්නේ. මොකද හේතුව මාතේ සඳහා යන්නේ එක්කෙනෙක් හෝ කිහිප දෙනෙක්. එතන ඉන්න කණ්ඩායමේ. අනික් කට්ටිය පැත්තකටම දානවා. ඒ කට්ටියගෙන් 7 5ක වැඩක් ගන්නෑ. හරියට දැන් මේ මං කිව්වා වගේ රජයේ වගේ තමයි. හරිද? මොන වැඩ බැරි සත්තුරික හිටියත් ඒ සෙට් එක තමයි දරුවනේ ඕන වැඩකට දාගන්නේ.
දැන් වෙනත් පක්ෂයක කොච්චර වැඩකාරයෝ හිටියා වැඩක් නැහැ මිනිස්සු පැත්තක. ඒ වගේ මාතේදී අර කට්ටිය විතරයි නියෝජනයට යන්නේ මේ කට්ටිය පැත්තකට බදාන. මධ්‍යස්ථයේදී මැද ඉන්න එක්කෙනා විතරයි කොයි වෙලාවෙත් යන්නේ අනික් කට්ටියකින් සත පහක වැඩක් නැති වෙන්නේ. හැබැයි මධ්‍යන්නේ එහෙම නෑ දරුවනේ මධ්‍යන්නේ සතහා මේ සියල්ලන්ගේම දායකත්වය ලැබෙනවා. මේ ඔක්කොම ටික එකතු කරලා පුතේ දත්ත ගානේ බෙදුවාම නගේ තමයි පුතේ වෙනම පැත්තකින් ඉන්න කෙනෙක් මධ්‍යන්නේ කියන්නේ. ඒ නිසා මතක තියාගන්න මධ්‍යන්නේ සඳහා හරිද එක්කෙනෙක් එක සමාජිකයෙක් ගත්තත් පුතේ එයාගේ කෙරුවාව බලපාන. හරියට දැන් ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ 11 දෙනෙක් ඉන්නවනේ. හරිද? එක්කෙනෙක් යම් වැරද්දක් කරත් ඒක සම්පූර්ණ තරගය සඳහා බලපානවද නැද්ද? ඒක බලපාන්න පුළුවන්. හරිද? ඒ නිසා හැමෝම එක සාමූහිකව එකතු වෙලා දිනන්න ඕන කියන මානසිකත්වයෙන් නිවැරදිව ක්‍රීඩා කරෝදී හරි ඒක ජයග්‍රහණය කරන්න පුළුවන්. හරි? දැන් සමහර උන්දලා හිතාගෙන ඉන්නවා අපි යන්නේ ක්‍රිකට් ගහන්න. අපි උදේ 10 ඉඳන් 4 වෙනකන් පිට්ටනේ ඉඳලා එළියට ගියාට පස්සේ අපට ඕන විදිහට ඉන්න බෑද අපට පෞද්ගලික ජීවිතයක් තියෙනවනේ. අපිට ඇයට ක්ලබ් ගානේ ගිහිල්ලා නේද? හොඳට විනෝද වෙලා නැහැ එකට දෙකට ඇවිල්ලා නේ. එම නිදාගත්ත කාටවත් මොකක් කියන්න බෑ. එහෙම පුළුවන්ද? එහෙම කරන්න බෑ. මුන් නියෝජනය කරන්න මේ ලංකාවේ ඉන්න අර කිව්වාගේ ලක්ෂ 220කට අධික ජනතාව. ඒ නිසා ඒ වෙනුවෙන් කැපෙන්න උන් දැනගන්න ඕන. අර ඒකට තමයි මේ ජනතාවගේ බදු මුදලින් ඔච්චර වැටුපක් ගෙවන්නේ. ඒ නිසා ඒ තමන් ඒ තරඟාවලියට ගියාට පස්සේ තමන් ඒ තුලම ඉන්න ඕන මිසක් එහෙම පෞද්ගලික දේවල් කරන්න බෑ එතනදී. හරි ඒ රටක නායකයෙක් වුණත් එහෙමයි, තානාපති කෙනෙක් වුණත් එහෙමයි. මේ පෞද්ගලික වැඩ බෑ. ඒ සියල්ලම රටේ ඒ පොදු යාපත තකා එන්න ඕන. හොඳයි. ලියන්නේ නම් මේ විදිහට මධ්‍යන්නේ කියන්නේ මොකද්ද කියලා සංඛ්‍යා ව්‍යාප්තියක දත්ත සියල්ලේ එකතුව දත්ත ගණනින් බෙදූ විට මධ්‍යන්නේ ලැබේ. මෙයට සාමාන්‍ය අගයයිද කියනු ලබන අතර වඩාත් හොඳ නිරූප්‍යයාගේ ලෙසද සැලකේ. මධ්‍යන්නේ කියන්නේ එහෙනම් අය ගණන් සියල්ලේ එකතුව බෙදීම අය ගණන් සංඛ්‍යාව. හරි. ඒක ලියා ගන්න අපි ළඟට මේ අර්ධයේ පුංචි ගණන් කිහිපයකින් පටන්ගෙන සංකීර්ණ අවස්ථා දක්වා ගමන් කරමු. මධ්‍යන්නයට පුතේ සංකේතකුත් දෙනවා මේ
x bar කියලා x bar උඩින් ඉරි කැලක් ගන්න x bar හරි ඉඳගන්න උදාහරණයක් එක උදාහරණයක් එක ක්‍රිකට් ක්‍රීඩකයෙකු එක්තරා තරඟවාරයකදී ලබාගත් ලකුණු පහත දැක්වේ කමෙන්ට් එකකදී ගාලා තියෙනවා 32ක් තව එකකදී ගාලා තියෙනවා පුතේ 71ක් තව එකකදී 8යි තව එකකදී ගාලා තියෙනවා ලකුණු 116ක් පිටිකරු නේද ඊළඟ එකේ ගහලා තියෙන ලකුණු 49 50 පෙනි දැමින් ගිහිල්ලා තියෙනවා හරි ඔහු ලබාගත් ලකුණු වල මධ්‍යන්නේ සොයන්න ඔහු ලබාගත් ලකුණු වල මධ්‍යන්නේ සොයන්න හරි ඒ උතරදී අපි මොකද්ද කරන්න තියෙන්නේ ඒ දීලා තියෙන ලකුණු ටික එකතු කරනවා 32 71 8 116 49 මොකද බෙදනවා දත්ත පහයිනේ පුතේ 1 2 3 4 5 පහෙන් බෙදනවා ඔයාලා මට කියන්න පුතේ උඩ ටික එකව වුණාම කීයද කියලා උඩ ටික එකව වුණාම කීයද අනිරු දානවා 276යි කියලා 71යි 32යි 103යි 111යි 111යි 116යි 227යි 227යි 230යි 270යි හරි නේද 276 බෙදනවා කියන්න පහෙන් හරි තෝර ගියා කෙනා මුදේ 24ට පහේවා 5යි තුන් දෙකයි 26ට පහේවා 5යි තුන් දෙකයි 10ට පහේවා 2යි 55.2යි තෝර දැන් ඔය 55.2ක් කියන්නේ ඉතින් ක්‍රිකට් මැච් වල පිටිකරුවෙක්ගේ හොඳ ඇවරේජ් එකක් දැන් ඔයාලට වෙනම ඇවරේජ් කියන්නේ මධ්‍යන්නයේටම තමයි හොඳ ඇවරේජ් එකක් හොඳ සාමාන්‍යයක් නේ හරි මම ඊළඟ ගැටලු අංක 2 පොඩ්ඩක් මේ පොඩි පන්ති වල ඒවා මතක් කරගෙන එන්න එතකොට ඔයගොල්ලන්ට මේකේ තියෙන ගැටලුකාරී තත්ත්වයන් ඔක්කොම ලියනවා 2 කනෙරුගේ වාර පරීක්ෂණේ විෂයයන් 8ක සාමාන්‍ය 82.5ක් විය ඔහු ලබාගත් මුළු ලකුණු සංඛ්‍යාව කීයද? එනේ විෂයන් 8ද හොඳේ. මුළු ලකුණු සංඛ්‍යාව කීයද? මුළු ලකුණු සංඛ්‍යාව කීයද? මෙතනදී මොකෝ කරන්න ඕන ඔය 82.5 කියන සාමාන්‍ය අගයෙන් අදහස් වෙන්නේ පුතේ එක විෂයයකට අරගෙන තියෙන අගය. එක විෂයයකට අරගෙන තියෙන අගය 82.5.
හරි එහෙනම් විෂයන් 8 ගන්න හොයන්න අපි මොකද කරන්න ඕන 82.5 ගුණ කරනවා කියන පුතා 8 මට කියන්නේ එහෙනම් රණිරු ලබාගෙන තියෙන මුළු ලකුණු සංඛ්‍යාව කීයද? ආ 8 වරක් 40යි ඉතුරු 4යි 8 වරක් 2 16 4යි 20යි ඉතුරු 2යි 8 වරක් 8 64යි 2යි කියන පුතේ 66යි. එහෙනම් මෙයා ලකුණු වරක් දෙනවා කීයක්ද? 660. 660. හරිනේ. ඔන්න. ඒ යටතේ අවසාන ගාන. සිසුන් පස් දෙනෙකුගේ ගණිතය ලකුණු වල මධ්‍යයන්ය 72ක් විය. 72ක් විය. එම කණ්ඩායමට සංජනද එක් වූ විට හරි ඔවුන්ගේ ලකුණු වල මධ්‍යයන්ය 75ක් විය. හරි එහෙනම් සංජනගේ ලකුණු සංඛ්‍යාව කීයද? බලන්න සංජන වෙලා සාමාන්‍ය අගයක් වැඩි කරලා දුන්නා නේද? ඒ වගේ දක්ෂ සුවචකීකරු බුද්ධිමත් ළමයි නේද? ඉන්නකොට කණ්ඩායම කිවේම හොඳ වෙනවා. හරි දැන් මෙතනදී අපි කරන්න ඕන මුලින්ම මේ මුල් පස් දෙනා ගත්ත මුළු ලකුණු සංඛ්‍යාව හොයා ගන්න ඕන. හරිද? අපිට පුළුවන් මේම මුල් පස් දෙනා ලබා ඇති මුළු ලකුණු සංඛ්‍යාව හොයා ගන්න. එතකොට දැන් එක්කෙනෙක්ගේ ලකුණු ගන්නනේ පුතේ ඔය දෙන්නේ 72යි කියලා. ඒතොර 72ේම 5. කීයක් කියලා දුද 72ේම 5? 360යි. කීයද? 360යි නේ. ඊළඟට අපි දැන් සංජනතාවම 6 දෙනෙක් වෙනවනේ. එහෙනම් සංජන ආපසු මුළු ලකුණු සංඛ්‍යාව සංජනත් එක 6 දෙනයි දැන් 75ව 6ක් 75ව 6ක් කීයද ඒතර 6 වරක් 5 ඉතුරු 3යි 6 වරක් 42යි 45 450 ඉතින් දරුවෝ 360 ඉඳන් 450ක් වුණා නම් වැඩි ලකුණු ටික අරන් තියෙන සංජනනේ එහෙනම් සංජනගේ ලකුණු සංඛ්‍යාව වෙනවා පුතා සංජනගේ ලකුණු සංඛ්‍යාව 450න් 360 මොකද කරන්න ඕන අඩු කරන්න ඕන ලකුණු කීයක් අරන්ද ඔන්න ලකුණු 90ක් අරගෙන තියෙනවා හරි දැන් අදහසක් තියෙනව නේද ඔය මධ්‍යයන්ය කියන එක ගැන හරි ඊළඟට දාගන්න පුතේ අනුමාතුකාවක් දාගන්න අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් ඇසුරින් මධ්‍යයන්ය සෙවීම හරි
असमूहित संज्ञात व्याप्तिයක් සුරින් මධ්‍යන්නේ සෙවීම. හොඳයි. දැන් අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක් ගොඩනගන ආකාරය මම ඊයේ දවසේ කළා. හරි. අර පන්තියක ළමයින්ගේ පැමිණීම 46 45 47 ඒ විදිහට අරගෙන ඒ જાතිය ගානක් අපි දැන් බලමු. හරිද? දැන් අපි මධ්‍යන්නේ හොයන්නනේ හදන්නේ. ලියන්න මේ විදිහට. ගාන ලියා ගන්න. ගිනිකූරු පෙට්ටි ගිනිකූරු පෙට්ටි ගිනිකූරු පෙට්ටි ගිනිකූරු පෙට්ටි 80ක නියදියක් 80ක නියදියක් 80ක නියදියක් පරීක්ෂා කර පෙට්ටියක ඇති ගිනිකූරු සංඛ්‍යාව පිළිබඳ පෙට්ටියක ඇති ගිනිකූරු සංඛ්‍යාව පිළිබඳ පෙට්ටියක ඇති ගිනිකූරු සංඛ්‍යාව පිළිබඳ ලබාගත් තොරතුරු පහත වගුවේ දැක්වේ. දෙක තුන හතර පහ හය සම්මගම්මු. හරි. වගුව මාත් එක්කම ඇදගම්මු. පෙට්ටියක ඇති ගිනිකූරු සංඛ්‍යාව පෙට්ටි ගණන. හරි. හිතමු ඉතින් තියෙනවා 45 46 47 48 49 50 51. දැන් ඔය පෙට්ටියක ගිනිකූරු 50යි කියලා කිව්වට 50 ඉතින් ඒ ආකාරයෙන්ම නැහැ. ඔය පුතේ ගණන් කර දාන්නේ නැහැ. දල වශයෙන් ඔය ඒ බලල ස්කන්ධය වගේ එහෙම තමයි දාන්නේ. එතකොට පෙට්ටි දිවිට තියෙනවා 45 ගානේ පෙට්ටි 7ක්. 46 ගානේ පෙට්ටි දිවිට තියෙනවා 9ක්. 47 ගානේ පෙට්ටි දිවිට තියෙනවා 14ක්. 48 ගානේ පෙට්ටි දිවිට තියෙනවා 16ක්. 16යි 30යි 39යි 46යි 46යි එතන 11යි 57යි 57යි 80ක් කියලා නේද කිව්වේ අපි. වැඩි කරන්න වෙනවනේ. 14යි එතන 20ක් ගමු. එතන 15ක් ගනිමු. 20යි 15යි 35යි 39යි 49යි 50යි 65යි 75යි 10යි 75යි 75යි 80යි බලන්න පෙට්ටි 80ක්ද කියලා. 16යි 30යි 50යි අල්ලේ ඔයත් 80 right. නම් පෙන් අහන ප්‍රශ්නය තමයි පෙට්ටියක ඇති මධ්‍යන්නේ ගිනිකූරු ගණන සොයන්න. මධ්‍යන්නේ ගිනිකූරු ගණන සොයන්න. මධ්‍යන්නේ ගිනිකූරු ගණන සොයන්න. හරි. දැන් මෙතනදී අපි හදාගන්න ඕන පුතා වගුවක්. මේ විදිහට ඔයාලා මුලින් බලන් ඉඳලා පස්සේ තනියම කරන්න මේක තේරුම් අරගෙන.
तीन ඔක්කොම 1 2 3 4 5 6 7යි. 7යි නම් 1 2 3 4 5 6 7යි. පුළුවන්. මගේ පුතේ තීරු 3ක් එන්න ඕන. දැන් මේ ආරම්භක අවස්ථාව තමයි මේ තීරු 3 යන්නේ. ඊළඟට ඔයගොල්ලෝ තීරු 4 එනවා ගුවා අපි පුරුදු කරනවා. ඊළඟට තීරු 5 එනවා ගුවා. හරි. මුලින්ම අය ගණන. ඊළඟට සංඛ්‍යාතය. ඊළඟට ඒ දෙකේ ගුණිතය. හරි. කරන වැඩේ මොන් පැහැදිලි කරන්න බලාගෙන ඉන්න. අපේ පළවෙනි තීරුවට ගන්න පුතා අය ගණන. හරි. අය ගණන. ඔය අය ගණන කියන්නේ පුතේ පෙට්ටියක තියෙන ගිනිකූරු සංඛ්‍යාව. අපි ඒක x වලින් තමයි පුතේ ගන්නෙ. සිම්පල් x. හරිද? ඊළඟට සංඛ්‍යාතය කියලා කියන්නේ පෙට්ටි ගන්න සංඛ්‍යාතය. ඒක f අකුරෙන් ගන්නෙ. අපිට ඊළඟ තීරුවට ඕන පුතේ fx ගුණිතය. fx ගුණිතය ඕන. බලන්න දැන් 45 ගානේ තියෙනවා පුතේ 7ක්. එතන 45 7න් ගුණ කරලා මෙතනට දාන 4 5 35යි. හරිද? 3යි 4ක් 4 28යි 28යි 3යි කියන 31යි 315යි. හරි ඒ විදිහටම දැන් 46 ඒවා 9යි. ඔහොම ඔයගොල්ලෝ දාලා ওই ටික පුරව ගන්න ඕනේ. පුරවලා දැන් මෙතනට එනවා සිග්මා f කියන එක. මොකද්ද සිග්මා f කියන්නේ? මේ සංඛ්‍යාත ටිකේ එකතුව. හරිද? මෙතන ගන්නවා සිග්මා fx කියන එක. ඒ කියන්නේ fx ගුණිතවල එකතුව. අන්තිමට පුතේ අපි මධ්‍යන්නේ හොයන්නේ. ඇත්තටම ඔය සිග්මා fx වලින් එන්නේ තියෙන මුළු ගිනිකූරු සංඛ්‍යාව. හරි. මධ්‍යන්නේ හොයන්නේ සිග්මා fx කියන එකෙන් සිග්මා f කියන එක බෙදලා. බෙදලා උත්තරේ ගන්න. හොඳයි. ඕගොල්ලන්ට මම මුලින්ම අවස්ථාව දීලා ඊළඟට මම සාකච්ඡා කරගෙන එන්නම්. හරි. උර මේක අපි පුරවන් ගියොතින් 47 48 49 50 51 නේද? 14යි 20යි 15යි 10යි 5යි. ඔයගොල්ලෝ මට උත්තර දෙන්න. 46ව 9ක් කීයක් වෙනවද පුතේ? නම්බරක් අය 54යි 5යි 814යිද? හරි. 47ව 14ක් කීයක් ආවද පුතේ? 47ව 14 658යි. ඊළඟට 48ව 20 960යි. ඊළඟට 49ව 15ක් 735යි. ඊළඟට 50ව 10ක් 500යි. 51ව 5ක් 255යි. මට කියන්න fx වල එකතුව කීයක් එනවද කියලා? fx වල එකතුව 3847යිද 37යිද? සමහරුන්ට 37 සමහරුන්ට 57 සමහරුන්ට 47 3837යි. 3837යි. ඊට මෙතන එන්නේ 80නේ. එතකොට දරුවනේ මධ්‍යන්නේ කියන්නේ 3837 බෙදන්න ඕන 80. බෙදුවාම එනවා අපිට කීයක්ද? 38ට 8 ඒවා 4යි 32යි ඉතුරු 6යි 63ට 8 ඒවා තවඩකද 56යි 56යි ඉතුරු 7යි 77ට
තොර 9 72යි. ඉතුරු 5යි. 58 ඒවා 6යි 28 ඒවා 2යි 40ට 5යි. 47.9යි 6යි 2යි 5යිද උත්තරේ? අපුතා මේක නේද? හරි දැන් පූර්ණ සංඛ්‍යාවකට අපෙන් අහලා නැත්තම් අපි ඕක පූර්ණ සංඛ්‍යාවකට වට යන්නේ නැහැ. හරිද? අහලා නැත්තම් අපි කොහොම දෙන්න හදනවා. ආසන්න පූර්ණ සංඛ්‍යාවට දෙන්නේ කොට 48යි. පැහැදිලිද? හරි. ඔය ඇවිල්ලා අසමෝහිත සංඛ්‍යාත ව්‍යාප්ති. හැබැයි ඉතින් O level විභාගවල අසමෝහිත සංඛ්‍යාත ව්‍යාප්ති වලින් අහලා තියෙනවා අලුත් සිලබස් එකේ නෙවෙයි පැරණි සිලබස් වල. නමුත් දැන් අපිට අලුත් සිලබස් එකේ එන ආකාරයේ ගැටළු වලට තමයි පුතේ ඊළඟට අපි ප්‍රවේශ වෙන්න සූදානම් වෙන්නේ. හොඳයි. ඊළඟට දාගන්න මාතෘකාවක් समूहित संख्यात व्याप्ति ඇසුරින් समूहित संख्यात व्याप्ति ඇසුරින් समूहित संख्यात व्याप्ति ඇසුරින් මධ්‍යන්නේ ගණනය කිරීම. මධ්‍යන්නේ ගණනය කිරීම. උදාහරණයකින් අපි බලමු නේද? ඒතරම්ම සංකීර්ණ දෙයක් නෙවෙයි. ක්‍රමයයි හරියට අල්ලගන්න ඕන. ලියන්න පුතේ මේ විදිහට දින 50ක කාලයක් තුල දින 50ක කාලයක් තුල දින 50ක කාලයක් තුල වෙළඳසලක එක් එක් දිනයේ විකුණන ලද සීනි කිලෝග්‍රෑම් ගණන පිළිබඳ තොරතුරු පහත වගුවේ දැක්වේ. හරි. දිනකදී විකුණු සීනි ප්‍රමාණය කිලෝග්‍රෑම් වලින් මෙතන ඉන්නේ දිනට. දින 50ක කාලයක තොරතුරු අරගෙන තියෙනවා. හරි. දැන් ඔන්න දැන් සීනි වගේ දෙයක් ඇවිල්ලා පුතේ සම්පතික தත්ත්වයක් නේ. මනලා ගන්න දේවල්. අපිට විවික්ත ස්වරූපයෙන් ලියන්න බෑ. හරි. ලියමු මේම 20 30 30 40 40 50 50 60 60 70 80 හරිද පුතා? 20 30 අතරේ විකුණලා තියෙනවා දවස් 3ක්. 30 40 අතරේ විකුණලා තියෙනවා දවස් 5ක්. 40 50 අතරේ විකුණලා තියෙනවා දවස් 10ක්. 50 60 අතරේ විකුණලා තියෙනවා දවස් 14ක්. 14යි 24යි 29යි 32යි. ඊට පස්සේ මෙතන 11යි. 43යි මෙතන 7යි. 50 හරිද පුතේ? හරි. මේ ප්‍රශ්නය තමයි දිනකදී විකුණන ලද
මධ්‍යන්නේ සීනි ප්‍රමාණය සොයන්න. මධ්‍යන්නේ සීනි ප්‍රමාණය සොයන්න. දිනකදී විකුණන ලද මධ්‍යන්න සීනි ප්‍රමාණය සොයන්න. හරිද? දැන් හොඳට අහගෙන ඉන්න. දැන් ඇත්තටම දරුවනේ ඔය පළවෙනි පන්ති ප්‍රාන්තරයේ තියෙන 20 කියන පන්ති ප්‍රාන්තරය ගත්තොත් මේ පන්ති ප්‍රාන්තරය ඇතුලේ දින 3ක් සීනි විකුණලා තියෙනවා. හැබැයි අපි දන්නේ නැහැ ඔය දින තුනේ එක දවසක වික්කේ සීනි කිලෝ 22ද අනිත් දවසේ සීනි කිලෝ 25ද අනිත් දවසේ සීනි කිලෝ 29ද අපි දන්නේ නැහැ. දන්නේ නැහැ එහෙම දීලා නැහැනේ දීලා තියෙන්නේ 20 කියන ප්‍රාන්තරය ඇතුලේ දවස් 3ක් තියෙනවා. හරිද? දැන් එතකොට ඔයාලා දන්නවා 20 යන්නෙන් අදහස් කරන්නේ 20 හෝ ඊට වැඩි 30ට අඩු කියන එක නම් 20 21 22 23 24 25 26 27 28 29 ඔක්කොමයි දී. නේද? ඔක්කොමයි දී. හරිනේ. දැන් එතකොට දරුවනේ මම අහන ප්‍රශ්නය ඔතන එතකොට අපි අය ගණන විදිහට ගන්න වෙන්නේ 20ද 21ද 22ද 23ද මොකක් ගත්තොත් සාධාරණ? අය ගණන විදිහට මොකක් ගත්තොත් සාධාරණ? හරි ඒගොල්ලෝ අය ගණන විදිහට පුතේ සාධාරණයි කියලා අරගෙන තියෙන්නේ අර ගන්න කියන්නේ ඔන්න ඔය 20 30 කියන පන්ති ප්‍රාන්තරේ මැදාගේ 20 30 පන්ති ප්‍රාන්තරේ මැදාගේ මොකද්ද? මැදාගේ මොකද්ද? මැදාගේ මොකද්ද? 20 අතරේ 20 අතරේ මැදාගේ 25. හරිද? 25 නේ. එතකොට අපි තීරණය කරන්නේ අපි දන්නේ නැහැ. හැබැයි අපි තීරණය කරන්නේ ඕගොල්ලෝ තීරණය කරන්නත් ඕන සියලුම දෙනා තීරණය කරන්න ඕන පුතේ 25 ගානේ තමයි ඔය දවස් තුනේම විකුණලා තියෙන්නේ. කිලෝ 25 ගානේ. එහෙම තමයි තීරණය කරන්නේ. නැත්නම් අපි දන්නේ නැහැ. සමහර විට ඕක 21 ගානේ තුනක් වෙන්නත් පුළුවන්. සමහරට 21යි 25යි 27යි එහෙම වෙන්නත් පුළුවන්. අපි දන්නේ නැහැ. හැබැයි අපි ගන්න පුතේ එතන නියෝජිතගේ විදිහට මොකද්ද? මධ්‍යගයේ 25ව 3ක් කියලා තමයි. ඊළඟ එකේ 35ව 5. අර විදියම තමයි ඉතින් වෙනස් වුනේ පන්ති ප්‍රාන්තර ආපු එක විතරයි. ඒතකොට අර එක තීරුවක් වැඩි වෙනවා. අය ගන්න විදිහට අපි මධ්‍යගයේ තීරුවක් වෙනම හදාගන්න ඕනේ. තේරුණාද? හරි. ලියන්න මේ විදිහට. මෙවැනි අවස්ථාවලදී යම් පන්ති ප්‍රාන්තරයක් තුල නිශ්චිතවම විකුණු සීනි ප්‍රමාණය කොපමණදයි නොදන්නා බැවින් සියලුම සංඛ්‍යාතයන් නියෝජනය කිරීම සඳහා මධ්‍යගය නැත්නම් පන්ති ප්‍රාන්තරයේ මධ්‍යගය
පන්ති ප්‍රාන්තරයේ මධ්‍ය අගය පන්ති ප්‍රාන්තරයේ මධ්‍ය අගය මධ්‍ය අගය අය ගණන ලෙස සලකනු ලබයි. අය ගණන ලෙස සලකනු ලබයි. අය ගණන ලෙස සලකනු ලබයි. අර ඉස්සෙල්ලා කෙලින්ම අය ගන්න තිබ්බ දැන් අය ගන්න අපි හරියටම දන්නේ නැති නිසා මධ්‍ය අගය ගන්න. අර විදියම තමයි වෙන්නේ. දැන් මෙතනින් එහාට මම දන්නවා ඔයගොල්ලොන්ට තනියම උනත් කරගෙන යන්න පුළුවන්. හරි. එවන 20 30 කියන පන්ති ප්‍රාන්තරයේ දිනනවා. නේද? මධ්‍ය අගයේ විදියට පුතේ 20යි 30යි අතර ගිය දෙනේ 25 එනවා. ඊට අදාළ සංඛ්‍යාතයේ දින 3 කියලා. අපි 25 ඒව 3ක් 75 ගන්න. නේද? ඒ විදියට පුතා ලෝක පුරවලා එතන යන සිග්මා f මෙතනත් එන්නේ සිග්මා fx අර විදියටම අපි හොයාගමු මධ්‍යන්නේ සමානයි සිග්මා fx අට සිග්මා f කියලා ගන්න. හරිනේ. හොඳයි. අපි ඉක්මනට කරමු බලන්න. ඔයාලගේ මෙහෙම ප්‍රශ්නයක් අහනවා. දැන් මේ ව්‍යාප්තියේ මාත පන්තිය මොකද්ද පුතේ? මාත පන්තිය. මාත පන්තිය කියන්නේ පුතේ දැන් වැඩිම අය ගණන් සංඛ්‍යාවක් තියෙන මෙතනනේ 14ක්. අන්නේ වැඩිම අය ගණන් සංඛ්‍යාවකට හිමිකම් කියන පන්ති ප්‍රාන්තරයට තමයි මාත පන්තිය කියන්නේ. 50 60 හොඳයි. දැන් ඔවහනවා විභාගෙදී. අපි ඔය ඉදිරියේ ගණන් වලදී ප්‍රශ්න දාමු. හරි. ඔන්න දැන් 20 40 40 50 50 60 70 80 එතකොට මෙතන 35 45 55 75 75 දැන් ඔක්කොම පන්ති ප්‍රාන්තර වල පළල 10 නම් මධ්‍ය අගයත් 10න් 10 තමයි වැඩි වෙන්නේ. ඒක එච්චර හිතන්න තරම් දෙයක් නෑ. හරිද? එතන 5යි 10යි 14යි 11යි 7යි. මට කියන්න මුදේ 35 ඒවා පහක් කීයද? 175යි. ළඟට මට කියන්න මෙතන 450යි නේ. 55 ඒවා 14ක් කීයක් එනයි පුතේ? 850යි 220යි 870යි 870යි නේ. 65 ඒවා 11ක් කීයද පුතේ? 815යි. 75 ඒවා 7ක් කීයද පුතා? 525යි. අර මට කියන්න සිග්මා fx කීයද? fx වල එකතුව. සිග්මා fx 2710යි. 2710යි. මේ දෙක එකතු කරාම 2710යි. සිග්මා f ආවේ කීයද පුතේ? 50යි. නේ? එහෙනම් මධ්‍යන්නේ විදිහට එන්නේ සිග්මා fx 2710යි. සිග්මා f 50යි. බෙදුවාම අපට ලැබෙනවා බිඳුවට බිඳුව කපලා දාන්න 24 පහේවා 5යි 21ට පහේවා 4යි 10ට පහේවා 2යි 54.2යි දරුවනේ දිනකට විකුණන ලද මධ්‍යන්න කිලෝග්‍රෑම් ප්‍රමාණය. හරිද? දිනකට විකුණලා තියෙන ඕක සත්‍යම ප්‍රමාණය නොවෙන්න පුළුවන්. මොකද අපි මධ්‍යගයේ පුතේ උතනදී සලකන්නේ අය ගන්න විදියට නේද? සමහරට ඇත්තම අගයන් ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන් නේ? අඩු වෙන්නත් පුළුවන්. ඒ ඉතින් ඕක තමයි අපිට ගන්න තියෙන සාධාරණම විදිය. හරිනේ දරුවනේ? හොඳයි. දැන් අපි ඊළඟට එනවා ඔයාලට මම තනියම එකක් හදන්න දෙනවා. මම කිසිම උදව්වක් නොකර. ඔයගොල්ලෝ එහෙනම් මේක තනියම කරන්න ගමු. හරි. ලියන්න මේ විදියට පොල් වත්තක එක් එක් ගසින් කඩන ලද
එක් ගසින් කඩන ලද පොල් ගෙඩි සංඛ්‍යාව පිළිබඳ තොරතුරු පොල් ගෙඩි සංඛ්‍යාව පිළිබඳ තොරතුරු පහත වගුවේ දැක්වේ. පහත වගුවේ දැක්වේ. එනවා ගසකින් කඩන ලද ගෙඩි සංඛ්‍යාව පොල් ගස් ගණන. හරි 15 19 20 27 25 29 30 37 35 39 40 47 45 49 10 වෙලා තියෙනවා 15යි 19යි අතරේ 12 එතන දීලා තියෙනවා පුතා 17ක් එතන දීලා තියෙනවා 25ක් 34 දීලා තියෙනවා ගස් 40ක් 35 39 අතරේ දීලා තියෙනවා 30ක් 40යි 30යි 70යි 95යි 102යි 112යි 124යි ටිකක් වැඩි කරමු මොකද 37යි එතන 55යි ඊට පස්සේ 40 54 30යි මායිදී 80යි 135යි 135 142යි 162යි 164යි 174යි 194යි 200ක් වෙන්න දුන්නු 37යි 33යි 45යි 50යි 100යි 200 ප්‍රශ්නය තමයි පුතා ගසකින් කඩන ලද මධ්‍යන්න පොල්ගෙඩි සංඛ්‍යාව ආසන්න පූර්ණ සංඛ්‍යාවට සොයන්න. ආසන්න පූර්ණ සංඛ්‍යාවට සොයන්න. පූර්ණ සංඛ්‍යාව ගැන හොයලා ඒක පූර්ණ සංඛ්‍යාවට වට යන්න දෙන්නේ. හොඳයි දැන් ඔයගොල්ලෝ ඔක හදාගෙන යන්නකෝ. ඊට පස්සේ මම හදාන්න. හොඳයි. උත්තරේ ගත්ත උදවිය ඉන්නවද මේ වෙනකොට? මේ විදියටනේ ඒ වගේ මුල් ටිකේ ඉන්නේ. මුල් ටික කොහොමද බලමු. හොඳයි. දැන් මෙතනදී මධ්‍යකයන් ටික ගත්තොත් 17යි 22යි 27යි 32යි 37යි 42යි
47 නේ. දැන් පුතේ ගුණ කරන්න ඕන 17 ඒව 12ක් කීයද මට ඉක්මනට උත්තර ටික දෙන්න. 17 ඒව 12ක් 204යිද? 22 ඒව 27ක් කීයද? 594යි. 27 ඒව 55ක් කීයද? 1485යි. 32 ඒව 50ක් කීයද? 1600යි. 37 ඒව 30ක් කීයද? 37 ඒව 30ක් 1110යි. හරිද දන්නේ? 2යි හරි. 42 ඒව 20ක් 840යි. ඊළඟට 47 ඒව 6ක් 282යි. මේ ටික ඔක්කොම එකතු කරාම කීයද පුතා? 6115යි. හරි. 6115යි. දැන් එහෙනම් අපිට මධ්‍යන්නේ ලැබෙනවා x bar කියන සංකේතයයි පාර sigma f x at sigma f x ඉන්නේ 6115යි. sigma f එන්නේ පුතේ 200යි. මේක 200ෙන් බෙදුවාම අපට එනවා 30.5යි 7යි 5යි. හැබැයි අපෙන් අහන්නේ ආසන්න පූර්ණ සංඛ්‍යාවට කීයක් එනවද පුතේ? 31යි. එහෙනම් ගසකින් කඩන ලද මධ්‍යන්න පොල්ගෙඩි සංඛ්‍යාව ආසන්න පූර්ණ සංඛ්‍යාවට කීයද? 31යි. ආසන්න පූර්ණ සංඛ්‍යාවට කීයද? 31යි. හොඳයි. දැන් ඔන්න ඔය තීරු 4 වගුව. දැන් මම හිතන්නේ ඒක ඔයාලට කිසි ගැටලුවක් නැතුව ඇති මට හිතන හැටියට. අපි තීරු 5ට එන්නේ ඊට පස්සේ දැන් මේක පුරුදු පුහුණු වෙලා දැන් ගන්න පුතාලා ඔයගොල්ලෝගේ නිබන්ධනේ. දැන් ගන්න නිබන්ධනේ. නිබන්ධනය ගත්තාම අලකේ උත් එකේ තියෙන ගණන් වලින් ඔයාලට හදන්න පුළුවන් ගණන් ටික මම දෙන්නම්. ඒ ටික ලියා ගන්න. හොඳේ. අංක 1 පුළුවන්. ඊළඟට අංක 2 බලමු ප්‍රශ්නේ. බෑ අංක 2 බෑ. අංක 3 අංක 3 පුළුවන්. අංක 3 කරන්න. ඊළඟට අංක අපි 4ට එමු. 4 ආරක්ෂක හමුදාවේකෙත් බෑ උපකල්පිත මධ්‍යන්නයක් තියෙනවා. අංක 5 ඒකත් බෑ. අංක 4ට එන්න. අංක 6 6ත් බෑ. අංක 5 අංක 7ත් බෑ. අංක 8 පුළුවන්. අංක 8 පුළුවන්. හරි 8 ඊළඟට පිටුව අංක 6ට එන්න. අංක 9 බෑ. 10 බලමුකෝ. හරි 10 පුළුවන්. අංක 11ට එමුකෝ. අංක 11ත් පුළුවන්. 11 පුළුවන්. ඊළඟට එන්න පුතා 12 වෙනි ගාන. 12 වෙනි ගානේ පුළුවන්. 12 වෙනි ගාන පුළුවන්. හරි. දැන් ඔය ඇති. ගණන් 6ක් තියෙනවානේ. ඔය ගණන් 6 හදලා තියාගනිමු. අපි ඊළඟ දවසේ පාඩමේ ඉතුරු කොටසින් මුණ ගැහෙන්න නම් හැමෝටම ආයුබෝවන්.